විනාඩියක් ඉඳලා මේ පොලිටිකල් කතාව අහගෙනම යන්න. වැඩවසම් පොලිටිකල් වෙනුවට කඩවසම් විදිහට පොලිටිකල් ඉගෙන ගන්න. විභාගෙට බයේ ඉන්න එයාටත් විභාගෙ ගොඩ දා ගන්න ඕනි ඔයාටත් මේ කෙටි කාලය තුල පොලිටිකල් විෂය ගොඩ දාගන්න නම් පෙර වසරවල දිස්ත්‍රික් 2, 3, 9 ඇතුළු නීති පීඨ දරුවන් රැසක් බිහි කළ අපේ පොලිටිකල් වැඩපිළිවෙල දැනගන්නම ඕනි. මැයි මාසය තුල අපි අපේ පන්තිය මගින් 12 වසර සියලු පාඩම් ආවරණය කළා. පේපරුත් සාකච්ඡා කළා. රෙකෝඩින් ටිකක් බලන්න ඕන. ඔයාට පුළුවන් 13 වසරේ පාඩම් ටිකක් මේ මාසය තුලම ඉගෙනගෙන MCQ පේපරේ ගොඩ දාගන්නත් A4 කොළ 20ක් විතරක් පාඩම් කරලා උගන්වන ලංකාවේ එකම ස්මාර්ට් පොලිටිකල් පන්තිය ගොඩ යන්න නම් ගොඩ වෙන්නම ඕනි ස්මාර්ට් පොලිටිකල් පන්තියට. මම ලංකාවටම පොලිටිකල් උගන්වන අහන් එම් රත්නායක.